ජයගමු ශ්‍රී ලංකා ජූලි 12 සහ 13 කිලිනොච්චිය මධ්‍ය මහාවිද්‍යාලයේ ක්‍රීඩාංගණයේදී. Music. 7 minutes. Right. Order, hello. Please. Honorable Musharraf to the chair. මුලාසර මන්ත්‍රීතුමනි, විශේෂයෙන්ම අද මේ වැදගත් විවාදෙදී සූදානම් වෙන්නේ වෙන එකක් නෙමෙයි. අද මේ ආර්ථික වැඩපිළිවෙල යටතේ ඇත වශයෙන් මෙරටේ සුරාපත් දෙපාර්තමේන්තුව සිද්ධ කරමින් තිබෙන අතිවිශාල බලපත්‍ර ලබාදීමේ ක්‍රියාවලිය පිළිබඳ යම් අදහසක් ඉදිරිපත් කළා. මොකද හේතුව, මිනිස්සුන්ට පළවෙනි එක බොණ්ඩ විදියක් නැහැ. ගල් බෝතලේ රුපියල් මන් දන්නේ 3000 4000 කියලා අපේ පැස්කල් මැතුමා කීයද ගල් බෝතලේ? දන්නද? මම හිතුවා දන්නවා කියලා. ඉතින් ඒ වගේ ගහනක් තියෙද්දී මිනිස්සු අමාරුවේ වැටලා ඉන්න වෙලාවේ, ඇත්ත වශයෙන් විශාල අර්බුදයකට වැටලා තියෙන වෙලාවේ නිකුත් කළා තියෙන ප්‍රමාණය. කරු මුලාසන මන්ත්‍රීතුමනි, 2008 අප්‍රේල් 10 වෙනිදා බ්‍රහස්පතින්දා නිකුත් කළා තියෙනවා නිවේදනයක් මුදල් අමාත්‍යාංශය විසින්. ඒකේ දාලා තියෙනවා එක එක දිස්ත්‍රික්කවලට පළාත්වලට මත්පැන් සිල්ලර විකිණීමේ බලපත්‍ර සංඛ්‍යාව ලබා දෙන්න පුළුවන්. මම කියන්න කැමතියි, මම ඔබතුමාට කියන්නම්, මේ වෙනකොට තොග 2024.5-10 වෙනකොට රට බීමහල් නිකුත් කරලා තියෙනවා 1028ක්. ඒ කියන්නේ මේ අපි දාන වයින් ස්ටෝස් 1028ක් නිකුත් කරලා තියෙනවා. මේකදී මම කියන්නම්, උතුරේ නිකුත් කරලා තියෙනවා 52ක්, උතුරු පළාතේ නැගෙනහිර පළාතේ 57යි, මධ්‍යම පළාතේ 214යි. මේ විදිහට ගත්තම අති විශාල ප්‍රමාණයක්. කොළඹ ගත්තම කොළඹ මේ දිස්ත්‍රික්කයේ ප්‍රමාණයක් 137ක් අලුතෙන්, ගම්පහ දිස්ත්‍රික්කයේ 128ක් අලුතෙන්. ඊළඟට පුත්තලම ගත්තොත් වයම් පළාතේ පුත්තලම දීලා තියෙනවා 33ක්. ඒ වගේම කුරුණෑගලට දීලා තියෙනවා 58ක් අලුතෙන් බලපත්‍ර. ඒ විතරක් නෙමෙයි මං කියන්නම්, ඊළඟට ආපනශාලා බලපත්‍ර දීලා තියෙනවා 1089ක්. කොළඹට දීලා තියෙනවා 110ක්, ගම්පහට 149ක්, ගාල්ලට 132ක්. ඊළඟට මේ විදිහට ගත්තම මහනුවරට 78ක් මේ විදිහට ගත්තම දීලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, සුපර් මාකට් වලට දීලා තියෙනවා කොළඹ 133ක්, ගම්පහ 72ක්. මේ විදිහට ගත්තම හැම තැනකම 306ක් දීලා තියෙනවා මේ සුපර් මාකට් වලට පමණ. ඊළඟට දීලා තියෙනවා රෙස්ටෝරන්ට්ස් වලට කෑම කන තැන් 765ක්, 284ක් කොළඹට, ගම්පහට 128ක්. මේක හෝල්සේල් දීලා තියෙන. ඊළඟට දීලා තියෙනවා බිය බලපත්‍ර දීලා තියෙනවා 447ක්. මේ පාර්ලිමේන්තුවේ ආණ්ඩු පක්ෂයේ සමහර විපක්ෂ මන්ත්‍රීවරු මේ අය පුද්ගලිකව ගිහිල්ලා ජනාධිපතිතුමාට වැඳ වැටලා කතා බහ කරලා අරගෙන තියෙනවා බලපත්‍ර අති විශාල සංඛ්‍යාවක්. මල්ල ලයිසුත් එක මම කියන්නම්. මේ විතරක් නෙමෙයි, සුරාපත් දෙපාර්තමේන්තුවේ ඉන්න ලෙඩාරින්ගේ පුතුන්ටත් දීලා තියෙනවා මේවා. මේ පාර්ලිමේන්තුවේ ඉන්න මන්ත්‍රීවරු සමහර අය, ඇමතිවරයෙක් මම දන්නවා, මේ සාමාන්‍යයෙන් තැන්පත් කර යුතු ඩිපොසිට් එක තැන්පත් කරන්න ඕන 1,25,00,000ක් නගර සභාවට, ප්‍රාය සභාවට. ඊළඟ අවුරුද්දට 1,05,000,000 ගෙවන්න ඕනේ. ඒ 1,25,00,000 ගෙවලා ඉවර වෙලා ඇමතිවරයාගේ අතට ගිහිලා දීලා තියෙනවා 3,00,000,000ක්. මතක තියාගන්න, මේ සබරගම පළාතේ ආයිති මම එහෙම කියන්න, ඇමතිවරයාගේ අතට ගිහිලා දුන්නා 3,00,300,000ක්. ගණ්ඩ කලින් 100ක් දුන්නා, ඊට පස්සේ ඉතුරු 200 ගිහිලා දුන්නා. මේ විදිහට ගත්තම නිකන් හිතලා බලන්න, රට බීමහල් FL4 කියන බලපත්‍රේ දීලා තිනවා 1028ක්. කෝටි 3 ගානේ මන්ත්‍රීවරු අතර හොරකම් මෙහෙම හුවමාරු වුණා නම් මම මේ හැම පාර්ලිමේන්තුවේ මේ ආණ්ඩුවේ ඉන්න හැම කෙනාම මේ කතාව මම කියන්නේ. නමුත් මේක සිද්ධ වෙනවා දවස ගානේ, මතක තියාගන්න. මේ 1028ම දුන්නා නම් එහෙම කෝටි 3 ගානේ තමුන්නාන්සලා හිතන්නේ.
කෝටි 3000කට වැඩිය මේ රට බීමහල් නිකුත් කිරීම බලපත්‍ර නිකුත් කිරීම තුළ මේ රටේ මන්ත්‍රීවරුන්ට හුමාර වෙලා තියෙනවා. මේක තමයි ඇත්ත කතාව. ශානික මන්තුමා මන්නාරමේ මම ඔතුමාට කියනනම් ගණන් හිලා ඔක්කොම මල් ළඟ තියෙනවා. හරි මන්නාරමේ දිලා තියෙන 4ක් රට බීමහල් එකෙන් කාට කාට මන්ත්‍රීවරු දිලා තියෙනවද මම දන්නේ නැහැ. මේ විදිහට ගත්තම කිල්නොච්චියත් එහෙමයි. කිල්නොච්චිය 7යි යාපනයේ 30යි මන්දනේ යාපනයේ ඉච්චර සෙනගක් ඉන්නවද කියලා රට බීමල් වලින් බොණ්ඩ මෙන්න මේකයි අද සිද්ධලා තියෙන්නේ. මේව අරගෙන අත අත යට අත හොමාරුවේ මේක විකුණනවා අනිත් පැත්තට. ඉතින් මම අර කිව්වේ අපිට දීලා තියෙන ප්‍රමාණය ඉක්මවල සමහර දම් වල දීලා තියෙනවා. දැන් බලන්න බස්නාහිර මත්පැන් සිල්ලර බලපර දෙන්න පුළුවන් 312යි. හැබැයි බස්නාහිර දීලා තියෙනවා 289ක් දැනට. ඒ දීලා තියෙනවා හැර. ඒ කියන්නේ මේ Tamanට තියෙන ප්‍රමාණයත් පැනලා තමයි සමහර දම් වල දීලා තියෙන්නේ. දකුණේ දෙන්න පුළුවන් 104යි. දකුණේ දැන්ටම දීලා තියෙනවා 100කට වැඩිය. එතකොට ඊළඟට අනිත් පැත්තෙන් ගත්තම මධ්‍යම පළාතේ 214යි දෙන්න පුළුවන්. 214ක් දැන් දීලා තියෙනවා. දෙන්න පුළුවන් 223යි. කලින් දීපෝ කොච්චර දිනවද කියලා අපි දන්නේ නැහැ. සම්පූර්ණයෙන් මේකේ තියෙන මේ ප්‍රමාණය වැඩි කළා තමයි දීලා තියෙන්නේ. මම එකයි කියන්නේ මේක අති දැවන්ත හොරකමක් මේක ඇතුළේ සිද්ධ වෙනවා. මේ ඡන්දෙට ඊළඟ ජනාධිපතිවරණයට ආණ්ඩුවේ මන්ත්‍රීවරුන්ට සල්ලි වේදම් කරන්න අවශ්‍ය කරන වැඩේ තමයි මුදල් අමාත්‍යංශයෙන් කරන්නේ. මේ මේවා කරන්න එපා. මොකද හේතුව අපි හොරු නෙමෙයි. මේ 225ට වාදේ අද දික් කරන හොරු කියලා. හැම මිනිහෙක්ම ඊයේ අතන මොකක් හරි වැඩ වර්ජනයක් කරනවට කියන්නේ 225ක් කියන්න ඕනේ කියලා. අපිවත් කියන්න ඕනේ නැහැ. මොකද අපි හොරු මංකොල්ලකාරෝ නෙමෙයි. කාටවත් ඇඟිලි දික් කරන්න බෑ අපිට. හොරන් කරයි මංකොල්ලකෑවයි කියලා. ජාතික දානේ කොල්ලකෑවයි කියලා. අපි අවංකව මේ වැඩේ කරලා තියෙනවා. ඒ නිසා මතක තියාගන්න. මේ වැඩේට විරුද්ධව අපිට ගන්න දින උපරිම ප්‍රියවර අපි ගන්නවා. මට විනාඩියක් දෙන්න. මේක කිව්වම ටිකක් හරි අමාරුයි. මේක කිව්වම මොකද හේතුව සමහර අයට මේක හිතා ගන්න බෑ මෙහෙම දෙයක් සිද්ධ වෙලාද කියලා. අද විශ්‍රාමිකයන්ට මේ ආණ්ඩුවේ 7-5ක් වැඩි කළ නැහැ අහිංසක මිනිස්සුන්ට. රාජ්‍ය සේවකයන්ගේ වැටුප් වැඩි කළ දැන් එයාට ප්‍රශ්න ගන්නවක් අද එළියට බහලා දිනවා. මෙයා කුඩා සේවකයෝ දසදහස් ගන්න කිසි කාර්යාලයක වැඩ කරන්නේ නැහැ. විශ්වවිද්‍යාල අනන්තයේ කාර්ය මණ්ඩලයේ ප්‍රශ්නේ දැන් හිර වෙලා තියෙන්නේ. අවසානයේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපතිකාව අපි කියන ගමදී එතුමාට කරුණා කළා මේ මිනිස්සුන්ගේ ප්‍රශ්න විසඳන්න. මොකද මේ රටේ ඉගෙන ගන්න අහිංසක මේ ශිෂ්‍යයන්ගේ අවුරුදු ගාණක් ඒ විනාශ වෙලා තියෙන්නේ. අපද සාමාන්‍ය පෙළ කොවිඩ් වලින් විනාශ වුණා, ඒ ලෙවල්ස් වල විනාශ වුණා. ඊළඟට අනිත් පැත්තෙන් ගත්තම විශ්වවිද්‍යාලේ අවුරුදු 4 නෙමෙයි 5-6 දැන් විනාශ වෙලා තියෙනවා. ඒ වගේම ගුරුවරු පාරට බැල කරු මුලසන මන්ත්‍රීතුමනි ඒ අය පාරට බැල එයාගේ ඉල්ලීම් ඉල්ලන්න වැඩ කටයුතු ටික ඇස් කියලා තිබුණා. ඒ නිසා මම කියන්න කැමති මේ අන්තිමටම අපේ මම දැක්ක අපේ එක ඇමතිවරයෙක් රාජ්‍ය ඇමතිවරයෙක් දැන් කියනවා මේ ජීවිප් එකයි සජබයිල එළියට බැලලා තියෙන්නේ. එක එක පක්ෂවලට ඇඟිලි දික් කරන්න එපා. තමුන්නාසල ප්‍රශ්න විසඳන්න. තමුන්නාසල ඇති කරපු ප්‍රශ්න වලින් තමයි මේ ප්‍රශ්නේ වැඩි වෙලා තියෙන්නේ. මේ විශ්වවිද්‍යාල මහාචාර්යවරුන්ගේ 100%ට 105කින් වැඩි කරනකොට 70%කින් වැඩි කරන්න කියලා මේ ගිවිසුම් ගහලා තියෙනකොට අනන්තේ කාර්ය මණ්ඩලයේ විශ්වවිද්‍යාලේ වෙන ගන්න දෙයක් නැහැ. නිසා මම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා මේ ලබා දුන්න කාලයට. ඒ නිසා මේ ප්‍රශ්න විසඳන්න කියන ඉල්ලීමත් කරමින් මගේ වචන ස්වල්ප අවසන් කරනවා.